මේ වන විට ලෝකයෙන් වෙලාගෙන තියෙන මේ කොරෝනා වසංගත තත්ත්වය රටකට ජාතියකට ජන ප්‍රජාවකට විතර සීමා වෙච්ච එකක් නෙවෙයි මේක ලෝක පරිමාණයෙන් ආපු වසංගතයක් ලෙස තමයි අපි දකින්නේ. ඒ නිසා මේක පරාජයටපත් කරන්න නැත්නම් අපිට රටක් හැටියට ජනතාවක් හැටියට සහ ලෝක ප්‍රජාවක් හැටියට මුළු ලෝකයම එකට අත්වල බැඳගත්තොත් තමයි අපි හිතනවා මේ කොරෝනා වසංගත තත්ත්වය පරාජය කිරීමට හැකි වෙන්නේ කියලා. දැන් අපි අපේ රටේ තත්ත්වය ගත්තොත් දැන් අපි කොරෝනා ගැටලුවට මුහුණ පාලා සෑහෙන කාලයක් ගත වෙලා තියෙනවා. ලෝකයේ වෙන රටවලට සාපේක්ෂව අපේ රටේ කොරෝනා පැතිරීම කිසියම් පාලන වීමක් තියෙනවා කියලා අපි දකිමින් ඉන්නවා. අපි ගත්තොත් පහුගිය කාලෙටම එක දිනයක වාර්තා වෙච්ච වැඩිම රෝගීන් සංඛ්‍යාව වාර්තා වුණේ ඊයේ 21 දිනක්. ඒක කොහොම වුණත් ලෝකයේ අනිත් රටවල් එක සාපේක්ෂව ගත්තට පස්සේ අපි දකින්නේ කිසියම් පාලන වීමක් රෝගී තත්ත්වය තුල අපිට තියෙනවා කියලා. ඒ නිසාම අපි විශ්වාස කරනවා අපේ රට තුල තවමත් බරපතල මට්ටමකින් රෝගය සමාජගත වෙලා නැහැ කියලා. මේක අර සමාජයේ පුරාම පැතිරිච්ච තත්ත්වයක් බවට තාමත් ලංකාවේදී පත් වෙලා නැහැ. දැන් අපිට මුණ ගැහෙන රෝගීන් මුණ ගැහෙන්නෙත් අපිට තියෙන තොරතුරු අනුව එක් ප්‍රදේශවල නැත්තම් නිවෙස් තුල එකම නිවෙසේ පිරිස් වගේ තමයි දැන් රෝගීන් අහුවෙන්නේ. නිසා මේක අර සමාජ පුරාම මතුවෙච්ච සමාජ පුරාම පැතිරිච්ච තත්ත්වයක් දක්වා තවමත් බරපතල මට්ටමකින් වර්ධනය නැහැ කියලා අපි හිතනවා. ඒ නිසාම අපි විශ්වාස කරනවා අපි ප්‍රජාවක් හැටියට සියලු දෙනා මේකට ඒක රාශි වෙලා මේකට මුහුණ දුන්නොත් මේ කොරෝනා වුදුර මේ වසංගත තත්ත්වය ලංකාවේදී අපට ඉක්මනින් පරාජයටපත් කරගන්න පුළුවන්කම තියෙයි කියලා විශ්වාසයක් අපට තියෙන නිසා අපි හැමදෙනාම සෞඛ්‍ය අංශ ආරක්ෂක සේවා අත්‍යවශ්‍ය සේවා වල යෙදෙන සියලු දෙනා ඒ වගේම මුළු ජන ප්‍රජාවම මේ පිළිබඳ හොඳ අවබෝධයකින් කටයුතු කරවොතින් මේ වුදුර අපට ඉක්මනින් පරාජයටපත් කළ හැකි තත්ත්වයක් අපේ රටේ තියෙනවා කියලා අපට විශ්වාසයක් තියෙනවා. දැන් ගත්තමත් අපි හිතනවා මේ මට්ටමේදී ගත්තමත් අපිට මේ මීටත් වඩා අඩු කරගන්න මේක පුළුවන්කම තිබ්බා. පහුගිය කාලේ වෙච්ච සමහර අඩුපාඩුකම් කීපයක් එසේ වෙන්නේ නැතුව පවත්වා ගන්න පුළුවන්කම තිබ්බනම්. දැන් අපි කවුරුත් දන්නවා පහුගිය කාලේ විදේශ වලින් ලංකාවට පිරිස් ආවා. ඒ ආපු වෙලාවේ විදේශ වලින් ආපු අය සමහරු නිවෙස් වලට ගිය නිසා ජනතාවගේ පැත්තෙන් ගත්තමත් දෝෂාරෝපණයක් තිබ්බා. ඒ ආපු ජන කොටස් වලට ආපු පිරිස් වලට උන් වගකීමෙන් ඇසුරුනේ නැහැ කියලා. ඇත්තරම පොදු ජනතාවගේ ස්වභාවයම තමයි. ඒ නිසා ඒක එහෙම තිබියදී උනත් අපි හිතනවා ඊට වඩා මේ වෙලාවේදී සමහර ක්‍රියාමාර්ග ආණ්ඩුව නිසි පරිදි සහ හරියාකාරව ගත්තනම් මේ තත්ත්වය තවත් පාලනය කරන්න පුළුවන්කම තිබුණා කියලා. මොකද උදාහරණයක් ගත්තොත් අපි කවුරුත් දකින දේ තමයි දැන් ලංකාව දූපතක් ඒ නිසා අපිට මේ රෝගය එන්න පුළුවන්කම තියෙන්නේ ඒක ගුවන් තොටුපළ හරහා නැත්නම් වරාය හරහා විතරයි වෙන ක්‍රමයක් නැහැ. ඒ නිසා අපි වරාය ගුවන් තොටුපළ හරියට පාලනය කළා නම් මුලදීම අපි හිතනවා මේ තත්ත්වය මීට වඩා ඉතාමත්ම අවම තත්ත්වයකට පත් කරගෙන අපිට පුළුවන්කම තිබුණා කියලා. විශේෂයෙන් අපට මතකයි ආණ්ඩුව මුලදී හිටියේ ස්ථාවරයේ ගුවන් තොටුපළ වහන්නේ නැහැ කියන ස්ථාවරයේ. නමුත් ඔවුන් කිව්වා ගුවන් තොටුපළ හරහා යන හැමදෙනාම නිරෝධායනට ලක් කළා තමයි සමාජයට මුදාහරින්න කියලා කිව්වා. නමුත් අපි දැන් දන්න තොරතුරු තියෙනවා මේ වෙනකොට මේ රෝගය ව්‍යාප්ත වෙන්න පටන් ගත්තට පස්සේ ලංකාවට ආපු ශ්‍රී ලාංකිකයන් විශාල ප්‍රමාණයක් නිරෝධායන කටයුතු වලට යොමු කරන්නේ නැතුව තමයි සමාජයට යවලා තියෙන්නේ, නිවස් වලට යවලා තියෙන්නේ, සමාජගත කරලා තියෙන්නේ. ඒ නිසා රෝග විසබිච්ච අයත් සමාජයට ගිය එකක් මේක ඇතුලේ පේනවා. අනිත් පැත්තෙන් ගත්තොත් එම පසුව ආණ්ඩුව තීරණයක් ගත්තා ගුවන් තොටුපළ වහන්න. ඒ ගුවන් තොටුපළ වහන තීන්දුව කරාට පස්සෙත් අපි දන්නවා විදේශවල හිටපු සමහර ශ්‍රී ලාංකිකයන් ලංකාවට ආවා. එතකොට එවැනි අය අනිවාර්යයෙන්ම නිරෝධායන කටයුතු කළ යුතු තිබුණා. නමුත් අපි දකිනවා එහෙම ආපු අය සමහර අය නිරෝධායනට ලක් කරන්නේ නැතුව නිවස් වලට යවලා තියෙනවා. ඒ නිසා තමයි දැන් සිද්ධ වෙලා තින්නේ පොලිසියට සහ ආරක්ෂක අංශවලට මේ අය පිටිපස්සේ හඹාගෙන යන්න, ලියාපදිංචි වෙන්න කියලා බල කරන්න, බාර වෙන්න කියලා බල කරන්න සිද්ධ වෙලා තියෙන්නේ. මේ අනිවාර්යයෙන්ම නිරෝධායනය කරලා යැවිය යුතු මට්ටමේ තියෙන වෙලාවෙදිත් මේ නිරෝධායන කටයුතු ලක් කරන්න නැතුව සමහර පිළිස් යවපු නිසා මේ කටයුතු වල දිවිච්ච වගකීම් සම්පන්න නැතිකම විසින් අපි හිතනවා මේ ප්‍රශ්නේ ටිකක් සංකීර්ණ වීමට මේක හේතුවක් වුණා කියලා. මේක අපි තේරුම් ගත යුතුයි. මේක ආණ්ඩුව දැකිය යුතු තියෙන මොකද මෙවැනි අඩුපාඩුකම් නැවත වෙන එක වළක්වා ගැනීම සඳහා. ඒක කොහොමුණත් අපි කවුරුත් දන්නවා
අපිට මේ රෝගය ලංකාව තුළ පාලනය කරන්න පුළුවන් කියලා විශ්වාසයක් අපට තියෙන නිසා අපි මුළු ප්‍රජාවක් ලෙස ඒක පාලනය කිරීමට මැදිහත් යුතුද තියෙනවා. දැන් මේක පරාජයටපත් කිරීමේදී සමාජයට පැවරෙන අපි කාටත් පැවරෙන කාර්යභාරය ගණනාවක් තියෙනවා. එකක් තමයි මේකෙදී ප්‍රධාන දේ බවට පත් වෙන්නේ අපි කවුරුත් දන්නවා සෞඛ්‍ය ක්ෂේත්‍රයේ ප්‍රමුඛ නිසා සෞඛ්‍ය උපදෙස් මත කටයුතු කරන එක සෞඛ්‍ය ක්ෂේත්‍රයේ උපදෙස් වලට අනුව වැඩ කරන එක මේකේ අංක 1 බවට පත් වෙනවා. සප්‍රතිකාර සහ සෞඛ්‍ය සේවා මේකේ ප්‍රමුඛ තත්ත්වයට බවට පත් වෙනවා. ඊළඟට අනෙක තමයි අපට සෞඛ්‍ය අංශ විසින් පෙන්වා දෙන ලෙසම ජනතා දුරස්ත කරන්නේ තමයි ඊළඟට මේකට තියෙන උත්තරේ. මොකද මේක බෝ වෙන්නේ මිනිසුන්ට නිසා ජනතාව ඒක රාශියක වළක්වන එක ගොඩේ යන එක වළක්වන එක සංචරණය වළක්වන එක ජනතාව රැස්වීම අවම කරන එක තමයි මේකට දෙන එකම උත්තරේ. ඒක තමයි අපි දකිමින් ඉන්නේ. ආණ්ඩුව ඇඳුරු නීතිය පැනවීමට තීන්දුව ගත්තෙත් මේ தත්ත්වය මත කියලා අපි හිතනවා. මොකද ආණ්ඩුව කලින් හිටියේ නැහැ ඇඳුරු නීතිය පනවන තැනක. නමුත් සෞඛ්‍ය ක්ෂේත්‍රයේ බලවත් ඉල්ලීම මත ඇඳුරු නීතිය පනවන සිද්ධ වුණා. අපි හිතන ඇඳුරු නීතිය පැනවීමත් මේ රෝගී තත්ත්වය පාලනය කර ගැනීමට පිටුවහලක් වෙලා තියෙනවා කියලා. ඒ නිසා ඇඳුරු නීතිය පවත්වාගෙන යන සිද්ධ වෙනවා. නමුත් ගැටලුව තියෙන්නේ අපිට කියන්න බෑ. අපිට කවුරුත් දන්නේ නැහැ. මම හිතන්නේ සෞඛ්‍ය ක්ෂේත්‍රයට කියන්න බෑ. ඇඳුරු නීතිය අපි දවස් කීයක් පවත්වාගෙන යනවද? කොතෙක් කල් පවත්වාගෙන යනවද කියලා කියන්න බැරි මට්ටමක ප්‍රශ්නයක් තියෙනවා. එතකොට ඒ නිසා මේ රෝගය වැළැක්වීම සඳහා රෝගය පාලනය කිරීම සඳහා රෝගයේ පැතිරීම වැළැක්වීම සඳහා අපිට ජනතාව නිවස්වලම ඉන්න බල කරන ඇඳුරු නීති වගේ තත්ත්වයක් පවත්වාගෙන යාම ඉතාම අත්‍යවශ්‍යයි. අපි හිතන එක කළ යුතු තියෙනවා කියලා. නමුත් ඒක කරනකොට ඒ සමග මතුවෙන සමාජමය ගැටලු ගණනාවක් තියෙනවා. ඒ නිසා ඒ සමාජ ගැටලු වලටත් වැඩ පිළිලක් හැදුවේ නැත්නම් අපි හිතනවා ඒක ඊළඟ ගැටලු බවට පත් වීම ඉඩකඩක් තියෙනවා කියලා. මොකද මේක මේ රෝගී තත්ත්වය අපිට අලුත් එකක්. ඒ නිසා මේක නිකන් අසනීපයක් හොඳ කරනවා කියන පැත්තෙන් විතරක් බලලා හොඳ කරන්න පුළුවන් එකක් නෙවෙයි. මේකට සෞඛ්‍ය ක්ෂේත්‍රයෙන් රෝගය සුව කිරීම, අනිත් පැත්තෙන් රෝගය පැතිරීම වළක්වන එක, පැතිරීම වැළැක්වීමට ගන්නා ක්‍රියාමාර්ග විසින් ඇති කරන දුෂ්කරතාවයන්ට විසඳුම් හොයා ගන්න එක වගේ සමස්ත වැඩපිළිවෙලක්, සමස්ත වැඩසටහනක් එකට එකතු කරගත්තු ක්‍රියාමාර්ග ගත්තේ නැති වුණොත් වෙන දේ තමයි එකක් විසින් ගන්නා ක්‍රියාමාර්ගයේ ප්‍රතිඵල වෙන එකක් විසින් බිඳ වටන්න පුළුවන්. දැනටමත් මම හිතන්නේ අපිට ඒ ගැටලු මතුවෙන පටන් ගන්න තියෙනවා. විශේෂයෙන්ම ගත්තොත් මේ ඇඳුරු නීතිය පවත්වාගෙන යාම අත්‍යවශ්‍ය කියලා අපි කලිනුත් කිව්වා. අපි ඒක පිළිගන්නවා. නමුත් ඇඳුරු නීතිය පවත්වාගෙන යනකොට සාමාන්‍ය මිනිසුන්ගේ ජන ජීවිතේ බිඳ වැටෙනවා අපි කවුරුත් දන්නවා. ඉතින් එවැනි තත්ත්වයක මේ වගේ ගැටලුවකදී සාමාන්‍ය ජනතාවත් කිසියම් දරා ගැනීමක් කළ යුතුයි, කැපකිරීමක් කළ යුතුයි කියන අපි දන්නවා. නමුත් ඒ දරා ගැනීම වල කැපකිරීම වලත් කිසියම් සීමාවක් තියෙනවා. ඒ නිසා මේ ඇඳුරු නීතිය පවත්වාගෙන යාම සහ ජනතාවට සංචාරණය නතර කර තිබීම නිසා මතුවේ හැකි ගැටලු කීපයක් පිළිබඳව මම හිතන්නේ මේ වෙලාවේ ආණ්ඩුවේ අවධානය යොමු කළ යුතු තියෙනවා කියලා බරපතල මට්ටමේ. එකක් තමයි සාමාන්‍ය රෝගීන් සහ ඖෂධ. දැන් අපි කවුරුත් දන්නවා අපේ රටේ වැඩිහිටි ප්‍රජාවක් සහ සාමාන්‍ය ජනතාවක් හිටියා. ඔවුන්ට අර දිගු කාලීන බෙහෙත් ගන්නා රෝග හැදිලා තිබිච්ච අය, විශේෂම ගත්තොත් දියවැඩියාව, අධිරුධිර පීඩනය, පිළිකා වගේ රෝග හැදිච්ච අය ඔවුන් මාසකට වරක් නැත්නම් සති දෙකකට වරක් සායන වලට යා යුතු තිබුණා. ඔවුන් අකණ්ඩව බෙහෙත් ගත යුතු තිබුණා. සමහරුන්ට අතේ සැලෙන නිසා බොහෝට ඔවුන් රෝහලෙන් බෙහෙත් ගත්තේ, රජයේ රෝහලෙන් බෙහෙත් ගත්තේ. නමුත් දැන් වෙලා තියෙන දේ තමයි මෙන්න මේ ක්‍රියාවලිය බිඳ වැටලා තියෙනවා. ඊට අමතරව ළමා රෝග ළමයින් පෙන්වන්න තිබුණා, ළමයින් එන්නත් කිරීමේ කටයුතු තිබුණා. ඊට අමතරව ගර්භණී සමයේදී ගර්භණී මාතාවන්ගේ සහායන පවත්වාගෙන ගියා. දැන් ඒව පවත්වන්න බැරිලා තියෙන නිසා ළමුන්ගේ, ගර්භණී මාතාවන්ගේ, වැඩිහිටියන්ගේ ප්‍රශ්න සහ විශේෂම ගත්තොත් දිගු කාලිනව ඖෂධ ගන්නා, දිගු කාලින පරීක්ෂා කරන රෝගීන්ගේ ප්‍රශ්නේ බරපතල වෙලා තියෙනවා. ඔවුන්ට සහායන පවත්වන්න වෙලාවක් නැහැ. ඊළඟට ඔවුන්ට අත්‍යවශ්‍ය බෙහෙත් ටික වෙලාවට ගන්න විදියක් නැහැ. ගමන් කරන්න පුළුවන් කමක් නැහැ. ඒතකොට මේකට අපි විශ්වාස කරනවා ඉක්මනින් විසඳුමක් අවශ්‍යයි කියලා. දැන් ආණ්ඩුව මේ සඳහා වෙච්ච විසඳුම් ප්‍රකාශයටපත් කළා තිබ්බට ඒ ප්‍රකාශයටපත් කරපු විසඳුම් ඊටා හොඳ මට්ටමකින් බිමේ සිද්ධ වෙන්නේ නැහැ. සමහර විසඳුම් ගත්තොත් ආණ්ඩුවත් තාම මේකේ නිශ්චිත ලෙස නැති දෙගිඩියාවෙන් තීන්දුව ගන්න වෙලාවලුත් අපිට පේනවා. එක වෙලාවක සියලු පාමසි විවෘත කරන්න කියලා කිව්වා ඇඳුරු නීති වෙලාවෙත්. නමුත් දවස් දෙකකට පස්සේ මිනිස්සු පාරේ ගැවසීම වැඩි වෙනවා කියලා සාමාන්‍ය පාමසි, පුද්ගලික පාමසි වහන්න තීන්දුව කළා. මොකක් වුණත් අපි දකින දේ තමයි මිනිස්සු පාරේ ගැවසීම අඩු කරගන්න තියෙන එකම දේ තමයි මිනිස්සුන්ගේ අවශ්‍යතාවයන් ඕන් ළඟට ලැබෙන ක්‍රමයක් හදන එක තමයි මේකට උත්තරේ.
එතකොට රෝගීන්ගේ පැත්ත ගත්තොත් මම හිතන්නේ මේක ගොඩක් සංකීර්ණ නෑ. හැම රෝහලක්ම තමන්ගේ රෝගීන් ගැන දන්නවා. නැත්නම් අපි හිතනවා ග්‍රාම සේවා සම්මට්ටමින් මෙවැනි රෝගීන් කවුද කියලා හඳුනා ගන්න අමාරු නෑ. උන් හඳුනාගෙන ඔවුන්ට ඕන කරන වෛද්‍ය උපදෙස් සහ වෛද්‍ය ප්‍රතිකාර ලබා දීමට පොදු වැඩසටහනක් අනිවාර්යයෙන්ම සකස් කළ යුතු තියෙනවා. එහෙම නැතුනොත් වෙන්න පුළුවන් දේ තමයි අපි කොරෝනා රෝගය පාලනය කරලා කොරෝනා වලින් ජනතා මියෑම වළක්වගෙන යන ආස්සේ වෙනත් රෝග නිසා ජනතාවට කරදර සිද්ධ වෙන පටන් ගත්තොත් උන්ට මේ උන් පීඩාවටපත් වුණොත් මම හිතන්නේ ඒක අපි හිතන ඒක තරම් හොඳ දෙයක් නෙවෙයි කියලා. ඒ නිසා කොරෝනා පාලනය කරන්න ගන්න මේ දැඩි පියවර එලෙසම තබා ගන්න අතරම ඒකෙන් මතුවෙන ගැටලු වලටත් විසඳුම් ලබා දිය යුතුයි. ඒවා අර නිකන් ප්‍රකාශ කිරීම වලට චක්‍රලේඛ වලට එහා ගිහිල්ලා බිම් මට්ටම දක්වා ක්‍රියාවට නැගෙන යාන්ත්‍රණයන් බවට මේක පත් කළ යුතු තියෙනවා. අපි දකින්නේ තාමත් එවැනි යාන්ත්‍රණයන් හොඳින් කටයුතු සිද්ධ වෙන්නේ නැහැ කියන කාරණේ. දෙවෙනි කාරණේ තමයි මේක ඇතුළේ තියෙන ආහාර බෙදාහැරීමේ ප්‍රශ්නය. දැන් අපි කවුරුත් දන්නවා මිනිස්සුන්ට අපි මේක පිළිගන්න ඕන සාමාන්‍ය කාලක ජීවත් වෙච්ච විදිහට කාලා බීලා මේ වගේ කාලක ජීවත් වෙන්න බෑ තමයි. මේ සජනතාව කිසියම් විදිහක කිසියම් කැපකිරීමක් කළ යුතු තියෙනවා. තමන්ගේ අරෝරු පොදු ජීවිතේ වෙනස් කළ යුතු තියෙනවා. නමුත් එහෙම වුණත් ජනතාවට නොගාම ඉන්න පුළුවන් කමක් නැහැ. ආහාර සාත්‍යවශ්‍ය දේවල් ලබා ගත යුතු තියෙනවා. ඒතකොට දැන් ප්‍රශ්න වෙන දේ තමයි මෙන්න මේ ඇඳිරි නීති කාල තුල මේ අත්‍යවශ්‍ය ආහාර ලැබිය යුතු සියලු දෙනාට මේක ලැබෙන්නේ නැති ප්‍රශ්නයක් දැන් මතුවලා තියෙනවා. දැන් ආණ්ඩුගත ක්‍රියාමාර්ගයක් අපි දන්නවා තියෙනවා. නමුත් ඒ ක්‍රියාමාර්ග මේ ප්‍රශ්නෙන් පීඩාවටපත්ලා ඉන්න සියලු ජනතාවගේ ගැටලු විසඳීමට තරම් ප්‍රමාණවත් නැහැ කියන තමයි අපිට පේන්න තියෙන්නේ. සමහර තැනකට එළවලු ලොරියක් යනවා. නමුත් සමහර ගමකට යන්නේ නැහැ. සමහර ප්‍රදේශ වලට ඇවිල්ලාම නැහැ. ඒ නිසා මේ දැනට අරන් තියෙන ක්‍රියාමාර්ග ප්‍රමාණවත් නැතිකමේ ගැටලුව තියෙනවා. ඒක අපි හිතනවා ඉක්මනින්ම බේරගත යුතුයි කියලා. මොකද අනිත් පැත්තෙන් ගත්තොත් තියෙන තමයි දැන් ඔය අපි දන්නවා ඔය කොළඹ කළුතර ගම්පහ ඇතුළු දිස්ත්‍රික්ක කීපයක ඇඳිරි නීතිය අඛණ්ඩව පවත්වාගෙන යන අතර තවත් දිස්ත්‍රික්ක කීපයක ඇඳිරි නීතිය දවස් 2-3 පැය කීපයකට ඉවත් කරනවා. එතකොට එහෙම ඉවත් කරපු ගමන් අපි දකින දේ තමයි මොකක්ද? එහෙම ඉවත් කරපු ගමන්ම ජනතාව ආයේ පොදි ගැහෙනවා වෙළඳ පොළවල් වල මාළු විකුණන තැන්වල මාළු මාකට් වල බැංකුවල උගස් බඩු කඩවල ජනතාව පොදි ගැහෙන පටන් ගන්න තියෙනවා. එතකොට දවස් කීපයක් ඇඳිරි නීතිය පනවලා ජනතාව ඈත් කළ තියාගත්තුගේ ප්‍රතිඵලය ගන්න බැරි වෙනවා. ඇඳිරි නීතිය ඉවත් කරපු ගමන් ජනතාව පොදි ගැහෙනවා නම් මාකට් එකේ බැංකුවේ සහ වෙනත් තැන්වල. එහෙමනම් කරන දේ තමයි නම් ඒකට උත්තරයක් තියෙනවා. මොකද ජනතාව වෙළඳ පොළට දුවන්නේ මොකක් නිසාද? ජනතාව වෙළඳ පොළට දුවන්නේ කඩිමුඩියේ. ඒගොල්ලෝ දන්නවත් ආයෙත් තවත් දවස් කීපයක් ඇඳිරි නීතිය එනවා. ඒ කාලය තුල කන්න බඩු ටිකක් ගන්න ඕන. ඒතකොට ඒ නිසා තමයි ඇඳිරි නීතිය ඉවත් කරපු වෙලාවේ යන්නේ. දැන් ඒකෙන් වෙන්න පුළුවන් දේ තමයි ඇඳිරි නීතිය දාලා රැකපු දේ මේ ඉවත් කරපු කාලය තුල බිඳ වැටෙන්න පුළුවන්කම තියෙන නිසා ඇඳිරි නීති දාපේකේ ප්‍රතිඵලයක් එන්නේ නැහැ. ඒක නම් කරන්නේ තමයි ජනතාව ඒක රාශියෙන් වළක්වන්න ඕන. ජනතාව ඒක රාශියෙන් වළක්වන්න තියෙන එකම දේ තමයි මොකද්ද? ඔවුන්ගේ අවශ්‍යතාවයන් ඔවුන් අතටපත් වෙන්න සකස් කරන එක. ඉතින් අපි හිතනවා ඒකට වැඩ පිළිවෙලක් හැදිය යුතුයි කියලා. ඒ වගේම අනිත් පැත්තෙන් ගත්තම තව ගැටලුවක් මතුවලා තියෙන එක තමයි දැන් සමහර අයට තියෙනවා අතේ කීයක් හරි තියෙනවා නමුත් ගන්න බඩු නැහැ. සමහර අය ඉන්නවා ඔවුන්ට ගන්න බඩුත් නැහැ, බඩු ගන්න සල්ලිත් නැහැ. මොකද අපි දන්නවා අපේ රටේ නාගරිකවත් ගම්බදවත් විශාල ජන ප්‍රජාවක් හිටියා එදා වෙල හොයාගන්න. කුලිය වැඩක් කරලා උදේ ගෙදරින් එළියට බහලා මොකක් හරි කරලා කීයක් කර හොයාගන්න හිටියා. උන්ගේ එදා වෙල හොයාගැනීමේ ආර්ථිකය මුළුමනින් බිඳ වැටලා තියෙනවා. අනිත් පැත්තෙන් ගත්තොත් මොකක් නිෂ්පාදනයක් කරලා විකුණු ගත්තු අය ඒවා බිඳ වැටලා තියෙන්නේ. කුඩා වෙළඳාමක් කරපු අයගේ ඒ තත්ත්වෙ බිඳ වැටලා තියෙන්නේ. කොණ්ඩේ කපන කෙනාගේ රැකියාව අයින් වෙලා තියෙන නිසා මෙන්න මේ වගේ අර එදිනදා ආදායම මාර්ග හොයාගත්තු අයගේ ආදායම් බිඳ වැටලා තියෙන නිසා ඔවුන්ට දැන් ප්‍රශ්නයක් වෙලා තියෙනවා. මොකද ඔවුන්ට බඩුත් නැහැ, ඊට අමතරව බඩු ගන්න සල්ලිත් නැහැ. දැන් ඔය සමෘද්ධිය වගේ ලබන අයගෙන් මේ සියල්ල ආවරණය වෙන්නේ නැති නිසා එවැනි අයට කිසියම් සහනයක් ලබා දීම සඳහා වෙච්ච වැඩපිළිවෙලක් අපි හිතනවා තිබිය යුතුයි කියලා. මොකද දැනටමත් අපි දන්නවා දැන් මේ කොරෝනා වසංගතේන මුන් සඳහා අරමුදලක් හදලා තියෙනවා කියලා කියනවා. ඒ අරමුදල ආණ්ඩුව සතුව තියෙන්නේ. එතකොට ඒක කොහොමද පාවිච්චි වෙන්නේ? ඒකෙන් කොහොමද මේ සහනයක් දෙන්නේ කියලා පැහැදිලිකමක් නැති නිසා එකක් මුදල් අතේ තිබීදිත් බඩු ගන්න බැරුව ඉන්න අයටයි. මුදලුත් නැතුව බඩු ගන්න බැරුව ඉන්න අයට හැමදෙනාටම තමන්ගේ ජීවිතය පවත්වාගෙන යාමට ඕන කරන අත්‍යවශ්‍ය බහන් ලබා දීමේ පොදු වැඩපිළිවෙලක් සැදිය යුතු තියෙනවා. ඉතින් අපි හිතන්නේ ඒක දැන් මේ තියෙන
දැනට ක්‍රියාත්මක වෙන යාන්ත්‍රණයට පමණක් කරන්න පුළුවන් කමක් නැහැ. සතොසට තනියම කරන්න පුළුවන් කමක් නැහැ. නැත්තම් සුපිරිවෙලන් සැල් වලට තනියම කරන්න පුළුවන් කමක් නැහැ. සමයකට බිම් මට්ටම දක්වා රාජ්‍යාන්ත්‍රණ සම්බන්ධ කරගෙන ග්‍රාම සේවකවරු දක්වා රාජ්‍යාන්ත්‍රණ සම්බන්ධ කරගෙන අනිත් පැත්තෙන් ගමේ තියෙන කුඩා වෙළඳ සැල් දක්වා වෙළඳ සැල් ටික සම්බන්ධ කරගෙන ක්‍රමවේදයක් සකස් කිරීම අපි හිතනවා මේකේ අත්‍යවශ්‍ය දෙයක් කියලා. එතකොට එහෙම දෙයක් කරනවා නම් අපි හිතනවා එතකොට ඒක කරන්න වෙන්නේ අපිට මේ තියෙන යාන්ත්‍රණයන් සහ මේකට එකතු කරගත හැකි ස්විච්චයන් වැඩ කරන ලෑස්ති බලවේග රසක් එකතු කරන් තන කරන්නේ. එවැනි තත්ත්වයකදී අපි හිතනවා ජනතා විමුක්ති පෙරමුණට අපටත් මේක විශාල කාර්යභාරයක් කරන්න පුළුවන්කම තියෙනවා. අපි ලෑස්ති ඒ කාර්යභාරය කරන්න. ඒ සඳහා වෙච්ච වැඩ පිළිවෙලක් සකස් වෙනවා නම් අපි කියනවා අපිට පුළුවන්කම තියෙනවා බිම් මට්ටම දක්වාම මේ සහන හරියාකාර බෙදහැරීම සඳහා වෙච්ච කාර්යයට දායක වෙන්න මැදිහත් වෙන්න අපට පුළුවන්කම තියෙනවා. ඉතින් මේකෙදී අපි අපේ ජනතාවට පැවසිය යුතු තියෙනවා මේක සාමාන්‍ය තත්ත්වයක් නෙවෙයි. මේක ගම් වතුරක් නෙවෙයි. මේක නායයාමක් නෙවෙයි. මේක සුනාමියක් වගේ නෙවෙයි. මේක මුළු රටම එක විට මුළු රටම බලපාන ප්‍රශ්නයක් බවට පත් වෙලා තියෙන නිසා මේකේ විපතටපත් වෙච්ච අයයි නැති අය කියලා වර්ග දෙකක් නැහැ. කවුරුත් ඉන්නේ විපතේ පීඩාවෙ ඉන්නේ. හැබැයි එහෙම තත්ත්වයක් තුල පවා පහුගිය සති කීපයක් තුල ජනතා විමුක්ති පෙරමුණ අපේ වගකීමක් හැටියට අපි අපිට කරන්න පුළුවන් මැදිහත් වීම අපි පැත්තෙන් අපි කරලා තියෙනවා කරමින් ඉන්නවා. විශේෂයෙන්ම ගත්තොත් මොකද මේක දකින්න ඕනකම තියෙනවා. මේකදී අපි විශේෂයෙන් ස්තුතිවන්තත් වෙන්න ඕනකමක් තියෙනවා. මොකද මේ தত্ত্বය පාලනය කර ගැනීමට තමන්ගේ ජීවිත ගැන නොසලකා වේසන පිරිසක් ඉන්නවා. විශේෂයෙන්ම අපි ගත්තොත් වෛද්‍යවරු ඇතුළු රෝහල් කාර්ය මණ්ඩල සෞඛ්‍ය ක්ෂේත්‍රයේ අය ඊළඟට අපි ගත්තොත් ආරක්ෂක අංශවල අය ඒ වගේම අත්‍යවශ්‍ය සේවා පවත්වාගෙන යාමට වැඩ කරන අය බැංකුවල වැඩ කරන අය වගේ අත්‍යවශ්‍ය සේවා නියෝග පවත්වාගෙන යාමට වැඩ කරන අය තමන්ගේ ජීවිත වල අනුතරත් නොසලකා මේ වෙලාවේ සමාජ යුනියෙන් මැදිහත් වීමක් කාර්යයක් කරනවා. අපි ඒකට අගය කළ යුතුයි. අපි ඒකට උන්ට ස්තුති කළ යුතුයි. ඕන්නේ කාර්ය කරමින් ඉන්නේ උන්ට ඒ සඳහා අවශ්‍ය වෙන මූලික පහසුකම්වත් නැතුව අපි දන්නවා බොහෝ කාර්ය මණ්ඩල වලට මෝ වසා ගැනීමට මේ මුහුණු වැස්මක් නැහැ. අත්වැසුම් නැහැ. එහෙම තමයි කරමින් යන්නේ. නිසා එවැනි තත්ත්වයක් තුළ වැඩ කරන එවැනි කණ්ඩායමකට අපි ස්තුතිවන්ත වෙ යුතුයි. නිසා අපි පක්ෂයක් ලෙස පහුගිය කාලෙම එවැනි කණ්ඩායමකට දිර දීම සඳහා රෝහල් වලට රාජ්‍ය ආයතන වලට ආරක්ෂක අංශ වලට අපට පුළුවන් විදිහට මොවසුම් සකස් කර දීමට ආරක්ෂිත ඇඳුම් සකස් කර දීමට කටයුතු කළා. ඒ වගේම ගත්තොත් නගර පිරිසුදු කිරීමට වෙනත් පහසුකම් ලබා දීමට කියන්නේ මේ රෝගයේ සමග සටන් කරන කණ්ඩායම් වලට කාර්ය මණ්ඩල වලට සෞඛ්‍ය ක්ෂේත්‍රයන්ට අපට කරන්න පුළුවන් කිසියම් මැදිහත් වීමක් කිරීමට අපි පහුගිය කාලේ මැදිහත් වුණා. විවිධ ආකාරයෙන් අපට හැකියාවට අනුව අපිට තියෙන මානව සම්පතේ හැකියාවට සහ අපි සතු තියෙන මුදල් වල අපිට මුදල් සීමාවක් තියෙනවා. අපේ මන්ත්‍රී අරමුදල දැවැන්ත එකක් නෙවෙයි. නිසා ඒ සීමාවට අනුව අපි කිසියම් ප්‍රමාණයකින් මේ මැදිහත් වීම කරමින් හිටියා. නිසා අපි ජනතාවට කියනවා අපිට ඉදිරියට මේ මැදිහත් වීම අපිට කරන්න පුළුවන්. අපි ඒක අනිවාර්යෙන් කරනවා. ඊට අමතරව අපි හිතනවා පොදු වැඩපිළිවෙලක් හැදෙනවා නම් අපිට මීට එහා ගියේ මැදිහත් වීම කරන්න පුළුවන්කම තියෙනවා කියලා. විශේෂයෙන්ම ගත්තොත් ජනතාවගේ අත්‍යවශ්‍ය ආහාර ලබා දීමේ ක්‍රියාවලියේදී පොදු වැඩපිළිවෙලක් සකස් වෙනවා නම් ඒ අත්‍යවශ්‍ය ආහාර ලැබිය යුතු අවසාන කෙනා දක්වාම කිසිදු ભેදයකින් තොරව කිසිදු ගැටලුවකින් තොරව ඒ අවසාන කෙනා දක්වාම අවශ්‍ය සහනය ලබා දීම සඳහා මැදිහත් වීම කරන්න ජනතා විමුක්ති පෙරමුණේ අපිට අපේ සමාජිකයන්ට පුළුවන්කම තියෙන නිසා අපි කියන්නේ එවැනි පොදු වැඩසටහනක් හදන්න. එතකොට අපටත් පුළුවන්කම තියෙනකට මැදිහත් වෙලා දැන් මේ පීඩාවටපත්ලා ඉන්න බිම් මට්ටමින් හැම කෙනාටම ඔවුන්ට ලබා දීපු සහනය ලබා දීමට මැදිහත් වෙන්න එවැනි දෙයක් ලැබීමේ එවැනි දෙයක් නිර්මාණය කිරීමේ අවස්ථාවේ මේ මොහොතේ බරපතල කියලා අපි දකිනවා. නැත්නම් මේක දිගට මේ தත්ත්වය පාලනය කරන් මේ தත්ත්වය පැවතුනොතින් විසඳුමක් නැතුව වෙනත් ගැටලු මතුවීමේ ඉඩකඩක් තියෙන එක තමයි අපි දකිමින් ඉන්නේ. නිසා මේ මැදිහත් වීම අපිට කරන්න පුළුවන්. එතකොට ඒ අතර අනිත් පැත්තෙන් අපි දකින දේ තමයි තවත් අමතර කාරණයක් කියන්න තියෙන. දැන් මේ ප්‍රශ්නත් එක්ක අපිට අපේ රටේ සංස්කෘතික ආගමික සිරිත් සමගත් කිසියම් ගැටලු මතුවෙන්න පටන් ගන්න තියෙනවා. දැන් සමහර මරණ වලදී අපි දැකපුවේ කාලේ එහෙම සංස්කෘතිකම ගැටලුවක් මතුවෙච්ච වෙලාවක්. නමුත් අපි හිතනවා මෙන්න මෙහෙම අපි එක් ජන ප්‍රජාවන්ගේ ආගමික විශ්වාසයන්ට සංස්කෘතියට ගරු කළ යුතු තියෙන එක ඇත්ත. නමුත් ඒ වුණාට අපි හිතනවා මේ සියල්ලට වඩා
මේ රෝගයේ භයානකම වැඩි. මිනිස්සු ඔක්කොට වඩා මිනිස්සු ජීවත් වෙන්න ඕන මේ රෝගෙන් ගැලවෙන්න නිසා මේ රෝගයේ භයානකම වැඩි නිසා අපි හිතනවා අසනීප වුණාම බෙහෙත් ගන්නකොට මරණයක් වුණාම කටයුතු කළ යුතු තියෙන්නේ ආගමික සහ සංස්කෘතික උවමනා මුල් කරගෙන නෙවෙයි වෛද්‍ය ක්ෂේත්‍රයේ පැත්තෙන් ගත්තොත් ආරක්ෂා මුල් කරගෙන වැඩ කළ යුතු තියෙන නිසා අපි හිතනවා මේකෙදි ආරක්ෂාවට මුල තැන දීලා කටයුතු කළ යුතු තියෙනවා කියලා. විශේෂයෙන්ම ගත්තොත් එවැනි තත්ත්වයන් තුල කටයුතු කිරීම සඳහා එක්සත් ලෝක සෞඛ්‍ය සංවිධානය විසින් නිකුත් කරපු නිර්දේශයන් තියෙනවා, උපදෙස් තියෙන නිසා ඒ ලෝක සෞඛ්‍ය සංවිධානය නිකුත් කරපු උපදේශ නිර්දේශත් සැලකලට ගනිමින් ඒවත් යොදා ගනිමින් සහ අපේ රටේ තියෙන විශේෂතා මත ජනතාවගේ ආරක්ෂාව කියන එකට අංක 1 දෙමින් අර සංස්කෘතිකමය සහ ආගමික විශ්වාසයන් දිහාත් සලකා බලමින් කටයුතු කිරීම සඳහා වෙච්ච පොදු වැඩසටහනක්, පොදු ක්‍රමවේදයක්, පොදු උපදෙස් මාලාවක් ආණ්ඩුව පැත්තෙන් සකස් කළ යුතු කියලා අපි හිතනවා. විශේෂයෙන්ම ගත්තොත් මේ මරණ වලදී සහ අවසන් කටයුතු වලදී සහ රෝගීන් හඳුනා ගැනීමේ ක්‍රියාවලියදී කළ යුතු කියලා අපි විශ්වාස කරනවා. විශේෂයෙන්ම මියගිය පුද්ගලයන්ගේ අවසන් කටයුතු කිරීම වලදී ආරක්ෂාවට මුල් තැන් දීලා ඒ කටයුත්ත කළ යුතුයි කියලා තමයි අපි විශ්වාස කරන්නේ. ඉතින් ඒකට ලෝක සෞඛ්‍ය සංවිධානයේ නිකුත් කළ තියෙන උපදෙස් ඒවත් සැලකලා ගනිමින් ලංකාව අපට ගැලපෙන උපදෙස් මාලාවක් ක්‍රමවේදයක් හඳුනා දිය යුතු කියලා අපි විශ්වාස කරනවා. දැන් මේකදී අපිට අපි මේ පොත්පත් සාකච්ඡා මේ මාධ්‍ය සාකච්ඡා පවත්වන්නේ අපිට මාධ්‍ය වලින් කැඳවන්න බැරි නිසා මාධ්‍යවේදී වේදින් කැඳවන්න නැතුව නමුත් අපි උන්ට කරපු දැනුවත් වීමක් නිසා අපිට ප්‍රශ්න කීපයක් යොමු කරලා තියෙනවා. එතකොට අපිට ඒකටත් කිසියම් උත්තරයක් දෙන්න පුළුවන්කම තියෙනවා. දැන් එකක් ප්‍රශ්නයක් තියෙනවා අපිට යොමු වෙලා කොළඹ ගම්පහ පුත්තලම කළුතර යාපනයේ වගේ ප්‍රදේශවල ඉතුරු ප්‍රදේශවල ඇඳනීති ඉවත් කිරීමෙන් තත්ත්වය බරපතල වෙනව නේද කියන එක. ඉතින් මේක මම හිතන්නේ මම කලිනුත් කිව්වා. ඇත්තම දැන් එවැනි ඇඳනීතිය දාන එකේ ප්‍රතිඵලයක් එන්නේ නැහැ. ඇඳනීතිය දාලා නැවත පැය කිහිපෙට ඇඳනීතිය ඉවත් කරනවා නම් ජනතාව පාලනය කරන්න ක්‍රමවේදයක් නැතුව. ඒතොර වෙන දේ තමයි ඇඳනීතිය ඉවත් කරපු ගාම ජනතාව පරණ විදියට පොඩි ගහනවා. රංචු පිටින් එක තැනට එකතු වුණාම ආය අවුලක් සිද්ධ වෙනවා. දැන් ඔය සුපිරිවන්සල් වගේ සමහර ආයතනවල ඒගොල්ලෝ අර අඩි 3 දුර තියලා සලකුණු හදලා පාසලකුණු හදලා ඒවට අපිත් මෙදිහත් තුනයි වහදා දෙන්න. එහෙම කරත් අපි හිතන සමහරට මාළු වෙළඳ පොලේදී එළවලු වෙළඳ පොලේදී ඒ වගේ තැනකදී මේක එහෙම සිද්ධ වෙන්නේ නැහැ. ජනතාව පොඩි ගහනවා, උගස් බඩු කඩේ පොඩි ගහනවා. ඒ නිසා අපි දකින දේ හොඳම දේ තමයි ජනතාව පොඩි ගහන එක වැළැක්වීම සඳහා වෙච්ච ක්‍රියාමාර්ගයක්. ජනතාවගේ අවශ්‍යතාවයන් ටික උන්ට ග්‍රාමසය වසම් මට්ටමින්ම උන් ළඟට යන ක්‍රමයක් හදන්න අමාරු නෑ. හදන්න පුළුවන් කියලා අපි විශ්වාස කරනවා. මොකද තොරතුරු තියෙන නිසා හැම ග්‍රාමසභා වසකමකම එහෙම ක්‍රමයක් හදලා සහ අනිත් පැත්තෙන් ජනතාව හොඳින් දැනුවත් කරලා සංවිධිත විධික්‍රමයක් හැදුවේ නැති වුණොත් ඉන්දර්නීතිය පවත්තන් යන්නේ ඒකේ ප්‍රතිඵලය ගන්න බැරි වෙයි කියලා අපි හිතන නිසා ඒක ආණ්ඩුවේ අවධානයට ලක් විය යුතුයි කියලා අපි හිතනවා. අනිත් පැත්තෙන් ගත්තොත් දැන් අපි කවුරුත් දන්න ඔය සමාජ සංරක්ෂණ අරමුදල මේ COVID-19 මේ COVID-19 රෝගී තත්ත්වෙට මුහුණ දීම සඳහා හදපු අරමුදලක් තියෙනවා. ඒකට මාධ්‍යයෙන් අහලා තිනවා 1 මිලියන 140ක් විතර ලැබිලා තිනවා. දැන් ඒකට මොකද වෙන්නේ කියලා. ඇත්තටම ගත්තොත් අපි හිතනවා මේ මුදල් තවත් එකතු කරන්න පුළුවන්කම තියෙවි. මුදල් යොමු යුතුව තියෙන්නේ මේ පීඩාවට පත්වන ජනතාවට සහන ලබා දෙන්න. දැනට කිසියම් ප්‍රමාණයකින් එක් ආයතන මේ කටයුතු කරගෙන ගියත් ඒක මේ තියෙන ප්‍රශ්නේ ප්‍රමාණයට අනුව ප්‍රමාණවත් නැහැ කෙසේත්ම. ඒ නිසා විශාල පිරිසක් තවමත් ඉන්නේ පීඩාවට පත් වෙලා නිසා අපි හිතනවා ඒක ක්‍රමවත් විදිහට සංවිධානාත්මකව ඒ මුදල් පොදු ජනතාවගේ සුබ සාධන සඳහා යොදවන්න, ඔවුන්ගේ ආහාර පාන සහ බෙහෙත් සඳහා යොදවන්න කටයුතු කළ යුතුයි. ඒ සඳහා වෙච්ච පොදු යාන්ත්‍රයක්, පොදු වැඩසටහනක් අනිවාර්යෙන් සකස් විය යුතුයි. නැතුව මේක කීප දෙනෙක් අත තියන් එක්කෙනෙක් අත තියාගෙන එක මේ මොකක් හරි රාජ්‍යාන්ත්‍රයේ පමණක් මත තියාගෙන නැත්නම් ප්‍රාදේශ සභාව මත පමණක් තියාගෙන මේක කරන්න පුළුවන් කියලා අපි විශ්වාස කරන නිසා අපි ආණ්ඩුවට කියන්නේ මේකට දැනුත් ප්‍රමාද නැහැ. පොදු වැඩසටහනක් අනිවාර්යයෙන්ම සකස් කළ යුතුයි කියලා.
ඒ වගේම අනික් පැත්තෙන් ගත්තොත් මේ තව ප්‍රශ්නයක් අහලා තිනවා මේක නම් මම කලින් කිව්වා දැන් ඔය ගුවන් තොටුපළෙන් ලංකාවට ආපු අය මුලදී ඉතාලියේ ඉඳලා ආපු අය දෝෂාරෝපණයක් තිබ්බ. ඇත්තට මම හිතන්නේ මේ මගින්ට දෝෂාරෝපණ කරන එකේ තේරුමක් නැහැ. මගින් කියන්නේ සාමාන්‍ය ජනතාව. ඔවුන්ට මේ සමහර දේවල් හොඳින් තේරෙන්නේ නැහැ. ඒ නිසා මේකට තමයි නීතියක්, ක්‍රමවේදයක්, සංවිධානයක් සහ ආණ්ඩුවක මැදිහත්වීමක් තිබිය යුතු තියෙන්නේ. එතකොට දැන් අපි දකින දේ තමයි අපි කලින් කිව්වා වගේම ඔය ඒ කියන්නේ මේ රෝගේ වාර්තා වුණාට පස්සේ ලංකාවට එනකොට අනිවාර්යයෙන්ම නිරෝධායනය කළ යුතු දිවිච්ච සැලකිය යුතු පිරිසක් නිරෝධායනයෙන් තොරව සමාජයට මුදහැරලා තියෙනවා. ඒතකොට ඒකේ වගකීම තියෙන්නේ ආණ්ඩුවට. ආණ්ඩුව ගුවන්තොටුපළේදී මේ කාර්ය හරියට කළ යුතු තිබුණා. දැන් සමහර කතා කියනවා ගුවන්තොටුපළ පැනලා ගියා කියලා. අපි හිතන්නේ ගුවන්තොටුපළකින් පැනලා යන්න පුළුවන් කියලා. මම හිතන්නේ අපේ රටේ එතෙන්ට වැට්ටිය යුතු නෑ. මේ තිබුණේ නොසලකිලිමත්කම නිසා හෝ නිවැරදි උපදෙස් නොතිබිච්ච නිසා සමහර පිරිසක් එළියට ඇවිත් වෙනවා. ඉතින් ඒක නිසා ගැටලුවක් මතුවලා තියෙනවා. අපි හිතනවා ඉදිරියේදීවත් එවැනි තත්ත්වයක් ඇති නොවීමට වගකීම් ගත යුතුන. මොකද ප්‍රශ්නේ තියෙන්නේ දැන් අපේ රටේ අපි මේ රෝගී තත්ත්වය හොඳින්ම පාලනය කළා අවසන් කළත් අපිට ගුවන්තොටුපළ පාවිච්චි කිරීමේදී ගැටලුවක් වෙනවා. මොකද ලෝකේ මේ රෝගේ තාමත් තියෙන නිසා ලෝකෙන් නැවත මේක එන්න පුළුවන් නිසා ගුවන්තොටුපළ සහ වරාය කියන තැන් දෙක පිළිබඳව අනුගමනය කළ යුතු ආරක්ෂිත පියවරෙන් සහ ස්ථාවරයන් අපි හිතනවා ඊටාම දැඩි ලෙස තිබිය යුතුයි කියලා. ඊට පස්සේ ප්‍රශ්නයක් අහලා තිබුණා අපිට මේ අපි පොදු යාන්ත්‍රණයක් හදන්න යෝජනා කරනොත් ඒ වෙනුවට බැසිල් රාජපක්ෂ මහත්තයාගේ මූලිකත්වයෙන් ව්‍යුහයක් හදලා තියෙනවා කියලා. දැන් ඒකට අපේ මැදිහත්වීම මොකක්ද කියලා ඇත්ත ගත්තොත් මම හිතන්නේ මේ වගේ වෙලාවක අපිට අර දේශපාලන විවේචන වලට වඩා මේ ප්‍රශ්නය නැත්නම් මේ විපත අවසන් කිරීමට විපතෙන් රට මුදා ගැනීමට මේ රෝගී තත්ත්වෙන් රට මුදා ගැනීමට රට ජයග්‍රහණය කිරීම සඳහා ගෙන යාමට කවුරුත් එකතු වෙලා වැඩ කරන තමයි ඕනකම තියෙන්නේ. ඒ නිසා අපි හිතනවා ඒ නිසා තමයි අපිට විවේචන සමහර තිබීදිත් අපි විවේචන වලට වඩා මේ ප්‍රශ්නයෙන් රට මුදවා ගැනීමේ පැත්තට අපි වැඩි අවධානය යොමු කරලා තියෙන්නේ. නමුත් ප්‍රශ්නේ තියෙන දේ තමයි දැන් මේ වගේ ජාතික විපතක් ජාතික ප්‍රශ්නයකට මැදිහත් වෙනකොට ඒක කිසියම් දේශපාලන කණ්ඩායමක අතට ගන්නවා නම් ඒක මැතිවරණයකදී මැතිවරණ ඉලක්ක කරගෙන ඒ වෙනුවෙන් කරන මෙහෙම බවට පත් කර ගන්නවා නම් අපි හිතනවා ඒක ඉතාමත්ම වැරදි සහ මම හිතන්නේ මේ වගේ තැනකට ගැලපෙන්නේ නැති තත්ත්වයක් කියලා. ඉතින් අනිත් පැත්තෙන් ගත්තොත් බැසිල් රාජපක්ෂ මහත්තයා කියලා කියන්නේ മന്ത്രിවරයෙකුත් නෙවෙයි ඇමතිවරයෙකුත් නෙවෙයි ਉਹ කිසියම් රජින් නිලධාරණ කෙනෙකුත් නෙවෙයි. ਉਹ දේශපාලන පක්ෂයක නායකයෙක්. ਉਹ අලුතෙන් හදාගත්තු සංවිධානයේ ලේකම්වරයා කලින් මහින්ද රාජපක්ෂ මහත්තයාගේ පක්ෂයේ ජාතික සංවිධායකවරයා. ඉතින් ඒ නිසා මේ දේශපාලන පක්ෂයක නිලධාරණ කෙනෙක්ට මේ මැතිවරණයකුත් කැඳවලා තියෙන වෙලාවක දේශපාලන පක්ෂයක නිලධාරණ කෙනෙකුට අරමුදලක් බාර දීලා කටයුතු කරන්න යාම අපි හිතන්නේ ඒක අර ආණ්ඩුවක් විසින් පවත්වන ඈතු විනෝද භාවය සහ සදාචාරයට පටහැනි. ඒක දැන් ඇත්තටම යුතුය තියෙන්නේ ආණ්ඩුවත් ආණ්ඩුවේ ආයතනයත් ඒ වගේම එකතු කරගත යුතු සියලුම දේශපාලන පක්ෂ සිවිල් සංවිධාන සහ වෙනස් සංවිධානත් එකතු කරගත්තු පොදු වැඩසටහනක් තමයි හැදෙන්න ඕනකම තියෙන. නමුත් දැන් අපි නිතර යෝජනා කරත් අපි දකිමින් ඉන්න දේ තමයි ඒක තාමත් හදන්න ආණ්ඩුවේ පැත්තෙන් උවමනාවක් නැහැ. මොකද එහෙම යාන්ත්‍රික උවමනාව අපට නෙවෙයි තියෙන රටට. පක්ෂයක් ලෙස අපට නෙවෙයි මෙතන මෙහෙම උවමනාවක් රටට තියෙන නිසා මේ රටේ උවමනාව අපි ඉදිරිපත් කරන්නේ. නමුත් ඒ වෙනුවෙන් තමන්ගේ අවධානය යොමු කරන්න ආණ්ඩුවේ තරම්ම උනන්දු නැහැ වගේ පේන්න තියෙනවා අපිට. දැන් ඉදිරියේදී මතුවෙන්න පුළුවන් ආහාර සහ මේ ආරක්ෂාව සම්බන්ධ ප්‍රශ්න වලට අපි හිතන්නේ එකක් මේක දිගු කාලිනව බලපාන ප්‍රශ්න බවට පත් වෙනවා. දැන් ප්‍රශ්නේ අපිට කෙටි කාලන තියෙන එකක් තමයි දැන් ජනතාවට අත්‍යවශ්‍ය ඖෂධ සහ ආහාර නැතුව තියෙන්නේ. ඒ නිසා ඒ අත්‍යවශ්‍ය ඖෂධ සහ අත්‍යවශ්‍ය ආහාර සැපීමේ වැඩසටහනත් දැන් ඉක්මනින්ම පොදු එකක් සකස් කළ යුතු තියෙනවා. අපි කිව්වේ ඒකයි. එහෙම එකක් හදනවා නම් ඒකේ විශාල කොටසක් කරන්න අපිට පුළුවන්. අපි ලෑස්ති ඒකට මැදිහත් වෙන්න හැම කෙනාටම සාධාරණ යුතුන විදියට. ඒ අතර අනිත් ප්‍රශ්නයක් වෙනවා නිෂ්පාදනයේ බිඳ වැටීම. ඒ නිසා දැන් කෘෂි නිෂ්පාදනයේ බිඳ වැටීමෙන් තියෙනවා ලෝක පරිමාණයෙන් බිඳ වැටීමෙන් තියෙන නිසා ඒ පැත්ත ගැනත් දැන් සිටම ආණ්ඩුවේ අවධානය යොමු යුතුයි කියලා අපි කල්පනා කරනවා. නිෂ්පාදනය කරන අයටත් තම තමන්ගේ නිෂ්පාදන කර ගැනීමට
ඉඩකඩ ලබා දීම සහ දිර දීම මේක අස්සේ කළ යුතුයි කියලා තමයි අපි හිතන්නේ. දැන් ඔය රාජ්‍ය සේවකයන්ට ගෙදර සිට වැඩ කිරීමට යෝජනාවක් තිබුණා ගෙදරින්ද වැඩ කරන්න කියලා. සමහර අයට එහෙම කරන්න පුළුවන්. නමුත් සමහරට එහෙම කරන්න බැරි නිසා ගැටලු මතුවලා තියෙනවා. උදාහරණයක් ගත්තොත් ඔය සමහර සේවාවන් අපේ රටේ තාමත් තාක්ෂණය හොඳින් යොදා ගන්න නැති නිසා ගෙදර සිට කරන්න බෑ. ඒවට අනිවාර්යෙන් එන්න වෙනවා. දැන් අපි බැංකුව ගත්තොත් බැංකුව වල අයට ගෙදරින් තමයි වැඩ කරන්න බෑ. බැංකුවට යන්න වෙනවා. මුදල් ගන්නීම සලබා දෙන්න. තවත් එවැනි ආයතන තියෙනවා. ඒගොල්ලෝ යායුතෝ තියෙනවා. ඊට අමතරව තව ප්‍රශ්නයක් මතුවලා තියෙනවා මෙතන දැන් ඔය ගෙදර දෙදෙනාම සැමියා සහ බිරිඳ දෙදෙනාම අත්‍යවශ්‍ය සේවාන් වල යෙදෙන අයට එහෙම තැන්වල දරුවෝ බලා ගැනීම වැඩිහිටියෝ බලා ගැනීම වලට ගැටලු මතුවලා තියෙනවා. ඊළඟට එවැනි අත්‍යවශ්‍ය සේවාවලට යන අයගේ ප්‍රවාහන පහසුකම් පිළිබඳ ගැටලු මතුවලා තියෙනවා. සමහර අය ඉන්න උන්ට පුද්ගලික ප්‍රවාහන පහසුකම් තිබුණත් සමහර අය ඉන්නවා පෞද්ගලික ප්‍රවාහන පහසුකම් නැහැ. පොදු ප්‍රවාහන වැඩ කරන්නේත් නැහැ. එතකොට වුන් විශාල මුදලක් වැය කරන්න ඕනට පුද්ගලික වාහනයක් කූලියට අරගෙන යන්න. ඒ නිසා මේ අත්‍යවශ්‍ය සේවාවල නිරත වෙලා ඉන්න අය මුණ පාන ගැටලු ටිකකුත් තියෙනවා. මම හිතන්නේ මේ පිළිබඳවත් ආණ්ඩුවේ අවධානය යොමු වෙති කියලා තමයි අපි හිතන්නේ. කෙසේ වෙතත් මොකද ගෙදර සිට වැඩ කිරීම කියන එක අපි වගේ රටකදී මුළුමනින් කරන්න බෑ. දැන් අපි අධ්‍යාපන පැත්තේ ගත්තමත් අපි හිතනවා අධ්‍යාපන පැත්තේදීත් දැන් ප්‍රශ්නයක් එනවා. දැන් උසස් පෙළ විභාග ලෑස්ති වෙච්ච අය හිටියා, පහේ ශිෂ්‍යත්ව ලෑස්ති වෙච්ච අය හිටියා. ඊට අමතරව උපාධි වලට ඉගෙන ගන්න අය ඉන්නවා. දවුන්ට උනත් ගත්තොත් එහෙම මේ ගෙදර සිට උගන්වනවා කියන එක හැම නිතර කරන්න පුළුවන් එකක් වෙන්නේ නැහැ. ඒ නිසා අඩු ගානේ අපි හිතන උන්ට මේ රූපවාහිනී ජාතික රූපවාහිනිය රජයේ ජනමාධ්‍ය පාවිච්චි කරමින් උගන්වන වැඩ පිළිලක් හැදුවොත් ජාතික රූපවාහිනිය විශේෂයෙන්ම පාවිච්චි කරලා එතකොට ඒ වගේ වටත් උත්තර හොයාගන්න පුළුවන්. ඒ නිසා මේකේ ඇතුලේ අපේ රටේ හැම ක්ෂේත්‍රයක්ම අධ්‍යාපනය, සෞඛ්‍ය, එදිනදා ජීවිතය වගේ හැම එකක්ම ආවරණය කර ගැනීම සඳහා වෙච්ච පොදු වැඩසටහනක් හදලා ඒ වැඩසටහනට ඊට අදාළ හැම බලවේගයක්ම එකතු කරගත්තු සමස්ත ජාතික වැඩපිළිවෙලකට ගියේ නැති වුණොතින් අපි රෝගය පරද්දන්න උත්සාහ කරන ASCII අපිට වෙන ගැටලු මතුවීමේ ඉඩකඩක් තියෙනවා කියන එක තමයි අපි නැවත නැවතත් අවධාරණය කරන්නේ. අපි ප්‍රශ්නයක් අහගෙන පාර්ලිමේන්තුව නැවත කැඳවීම පිළිබඳ අදහස මොකක්ද කියලා ප්‍රශ්නේ තියෙන්නේ. දැන් පාර්ලිමේන්තුව අපි දන්තාලට නැවත කැඳවන්න පුළුවන් හදිසි නීතිය දාන තත්ත්වයක් තුල තමයි. නමුත් අපි හිතනවා ආණ්ඩුව ඒතරම් මේකට කැමැත්තක් නැහැ කියලා. මොකද ඇත්ත ගත්තොත් ගෝඨාභය රාජපක්ෂ මහත්තයාගේ අරමුණ උනේම පාර්ලිමේන්තුව අක්‍රිය කර තියලා මේ කටයුතු තමන්ගේ අතේ තියාගන්න. අපි ඒක කිය යුතු තියෙනවා මේ වෙලාවේ වුණත්. මොකද හේතුව තමයි දැන් මේ කොරෝනා ප්‍රශ්නය ගැන කතා වෙලා තියෙද්දි ලෝක පරිමාණයෙන්ම ඊට පස්සේ ගෝඨාභය රාජපක්ෂ මහත්තයා ජනාධිපති ලෙස පාර්ලිමේන්තුව විසිරුවලා චන්ද්‍ර දිනනෙම කරපු ගැසට් නිවේදන නිකුත් කළා තියෙද්දිත් තමයි මේ ප්‍රශ්න මතුවෙන්නේ. ඒ නිසා ඔහුට නාම යෝජනා කැඳවන්න කලින් ඕනනම් තමන් ගහපු ගැසට් නිවේදනය ආපහු යලි ආපසු කැඳවන්න තිබ්බා. ආපසු කැඳෙවුවා නම් එතකොට පාර්ලිමේන්තුව අප සක්‍රිය වෙන. ඊට පස්සේ පාර්ලිමේන්තුවටත් පුළුවන්කම තියෙනවා මේකේ කතා බහ කරලා අදහස් යෝජනා ඉදිරිපත් කරමින් කටයුතු කරන් යන්න. නමුත් දැන් පාර්ලිමේන්තුව නැති නිසා පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ට කුමන පක්ෂයේ වුණත් මේ වගේ තත්ත්වයකදී පාර්ලිමේන්තුවල අදහස් ඉදිරිපත් කරලා සංවාද සාකච්ඡා කරලා පොදු වැඩපිළිවෙලක් හදා ගැනීමට බාධා වෙලා තියෙනවා. දැන් නීතියට අනුව අපි හිතන්නේ පාර්ලිමේන්තුව කැඳවන්න පුළුවන්කම තියෙන හදිසි නීතිය දාන වගේ තත්ත්වයක් තුල අපි දන්නේ ආණ්ඩුව මොකක් කරාද කියලා. ඉතින් හදිසි නීතිය මේ පාර්ලිමේන්තුව නැවත කැඳවුවත් නැතත් අපි කියන්නේ මේක ජාතික ව්‍යසනයක් නිසා මේකට ජාතික මැදිහත් වීමක් අවශ්‍යයි. මේකෙන් පරදුනොත් පරදින මුළු රට ජනතාව දිනොත් දිනන රට ජනතාව. ඒ නිසා අපි රටත් ජනතාවත් දිනවනවා මිසක් එකිනෙකා දිනන්න හිතන් ගත්තොත් ඒකෙන් වෙන්න පුළුවන් දේ තමයි රට පරදින්න පුළුවන්, ජනතාව පරදින්න පුළුවන්. නිසා අපි හිතනවා දැනුත් අපි කියන්නේ මේකට දේශපාලන ආගමික ಜಾති ભેද මොකක්වත් නැතුව රටක් ලෙස මුණ දීම සඳහා වෙච්ච වැඩසටහනක් සකස් විය යුතුයි කියලා එවැනි වැඩසටහන සකස් වෙන ඕන වෙලාවක ජනතා විමුක්ති පෙරමුණේ සක්‍රීය කොටස්කාරයෙක් වෙන්න ලෑස්ති. ඒ නැතත් අපි දැනට මේ තත්ත්වය තුල කරන් යන මහජන සේවා කටයුතු අපි අඛණ්ඩව කරගෙන යාමට කටයුතු කරනවා කියන එකත් මේ මොහොතේ පැවසිය යුතු තියෙනවා. බොහොම ස්තුතියි.